විශේෂ පහුගිය මැතිවරණයේදී පාර්ලිමේන්තුවට තේරිපත් වෙන්න බැරි වෙච්ච අය, මහජන ඡන්දෙන් ප්‍රතික්ෂේප වෙච්ච අය දැන් පාර්ලිමේන්තුව යනව වෙනුවට YouTube යනවා. ගිහිල්ලා තමන්ගේ YouTube channel කිහිපයක් හදාගෙන අපේ චරිත ඝාතනය කරන්න පටන් අරන් තියෙනවා. මේක දැන් ක්‍රමයක් වෙලා තියෙන්නේ. ඒක හරියට අර 90 දශකයේ දකුණු ඉන්දියාවේ චිත්‍රපටිවල වගේ. ඒ වගේ කතා හදනවා ඒගොල්ලෝ. හැබැයි ඒගොල්ලෝ දන්නේ ඒවට පැය 24ක්වත් පණ නෑ කියලා. පැය 24ක්වත් තියෙන්නේ නැති කතා තමයි හදාගන්නේ. දැන් එහෙම හදපු එක කතාවකට උත්තර දෙන්න තමයි, පැමිණිලි කරන්න තමයි අද අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ආවේ. මේක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් නතර නොවි අපහාස නඩුවක් දක්වාම යනවා. විශේෂයෙන්ම මම කන්ටේනර් 323ක කාරණාවකට සම්බන්ධයි කියලා ඊයේ ඉඳලා පටන් ගත්ත YouTube කිහිප දෙනෙක් මඩ ව්‍යාපාරයක් පටන් ගත්තා. ඒකට හේතු කරගත්ත කතාව තමයි වරායට ගෙනල්ලා තියෙන සහල් කන්ටේනර් පහක් නිදහස් කරගන්න බැරි ඒවා පිළිබඳව තොරතුරක් ලබා දුන්නා එක පුද්ගලයෙක් මැදිහත් වෙලා. ඔහු කියන්නේ ඒක නිදහස් කරගන්න බැරි නිසා රජයේ භාරයට ගන්න. නොමිලේ මේක ජනතාවට බෙදලා දෙන්න. ඉතින් අපි හොයලා බැලුවම කස්ටම් එකෙන් අහලා හොයලා බැලුවම එහෙම බෙදලා දෙන්න ක්‍රමයක් නෑ. මොකද ඒවා ඉම්පෝට් ලයිසන් ඇතුව ගෙන ආපුවා නෙමෙයි. මම ඒ පුද්ගලයාට පැහැදිලි කරලා කියනවා මේක ඉම්පෝට් ලයිසන් නෑ. මේක රාජසන්තක කරන්න වෙනවා. ඔයාට මේක ගන්න ක්‍රමයක් නෑ. බෙදලා දෙනවා නම් රාජසන්තක කරලා තමයි බෙදලා දෙන්න වෙන්නේ. ඒ නොමිල දෙන එක උනාට ඩැමරේජ් එක කස්ටම් ගාස්තුව මිලියන 8.4ක් ගෙවන්න වෙනවා. ඇත්තටම මේ තත්ත්වය තමයි පැහැදිලි කරේ. දැන් අපි මහජන නියෝජිතයෝ හැටියට අපට කවුරු හරි කෙනෙක් එහෙම කතා කරාම අපිට තොරතුරු අනුව පැහැදිලි කිරීමක් කරලා දෙනවනේ. ඒක මම කස්ටම් එකෙන් රේගු දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජෙනරාල්වරයාගෙන් තොරතුරු තහවුරු කරගෙන පැහැදිලි කරලා දුන්නා. එච්චරයි. ඒතර ඒ පුද්ගලයාගේ අභිලාෂය මොකද්ද දන්නේ නෑ. ඔහු ඒක පාවිච්චි කරලා මඩක් ගහන්නම සැලසුම් කරාද කියලා මම දන්නෙත් නෑ. ඒ කියන පරීක්ෂණ කරන්න තමයි දැන් මම CID එකට කිව්වේ. ඒ පුද්ගලයාගේ හාල් ටික එයාට නිදහස් කරගන්න බැරි වුණ නිසා අපි ලවා. එයා ඒක චේතනාන්විතව YouTube අයට දුන්නාද? ඒක පරීක්ෂා කරන්න ඕන. එයා හාල් ගෙන ආපු ක්‍රමේ වැරදි නම් ඒකත් පරීක්ෂා කරන්න ඕන. ඒකත් මම සඳහන් කරා. මොකද එයාගේ ලෙටර් හෙඩ් පාවිච්චි කරලා තියෙන එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් සංවිධාන නමක් පාවිච්චි කළා. එහෙම නමක් පාවිච්චි කරන්න පුළුවන්ද? ඒක පරීක්ෂා කරන්න ඕන. ඒ විතරක් නෙමෙයි, ඒ තොරතුරු ව්‍යාජ ලෙස සකස් කරලා මගේ හඬපට විකෘති කළා. හඬපටේ විකෘති කරලා අරගෙන සමාජ මාධ්‍ය වලට දාලා ඇමතිවරයෙක් හැටියට මහජන නියෝජිතයෙක් හැටියට මට කරපු චරිත ඝාතනය. ඒ ගැනත් පරීක්ෂණ කරන්න ඕන. මෙතන තුනක් තියෙන එතකොට. මේ පුද්ගලයා ගැන පරීක්ෂණ කරන්න ඕන. ඒවා සමාජ මාධ්‍ය වලට විකෘති කරලා දාපු අය ගැන පරීක්ෂණ කරන්න ඕන. මේකෙන් අපට වෙච්ච හානිය පරීක්ෂණය කරන්න. ඒ විතරක් නෙමෙයි කාලය. දැන් අපි මහජන නියෝජිතයෝ හැටියට මන්ත්‍රීවරු ඇමතිවරු හැටියට මේ බජට් කාලේ අයවැය කාලේ පාර්ලිමේන්තුවේ ඉන්න ඕන. මට ආයතන 20 ගාණක් තියෙනවා. ඒ වගේ වැඩ කරන්න ඕන. ඒ වෙනුවට අපිට දැන් මේ CID ඇවිල්ලා පැමිණිලි කරන්න වෙලා තියෙනවා. දැන් මේ පැමිණිලි වලට ආයි තොරතුරු දෙන්න එන්න වෙලා තියෙනවා. ඒක නිසා මේක කරන්නෙම අපේ ගමන කකුලෙන් අදින සැලැස්මක් මේ. විශේෂයෙන්ම අපිව චරිත ඝාතනය කරලා වට්ටන්න උත්සාහ කරන එකක්. නමුත් ඒගොල්ලෝ දන්නේ අපි එහෙම වැටෙන අය නෙමෙයි. මඩ ගහලා අවලාද නගලා අපි වට්ටන්න බෑ. ඒක ඕනෝටත් වඩා ඔප්පු වෙලා තියෙනවා. ඕනෝටත් වඩා ඔප්පු කරලත් තියෙනවා, ඔප්පු වෙලත් තියෙනවා, ඉතිහාසෙත් ඔප්පු කරලා තියෙනවා. ඉතින් අපි කියන්නේ මේ මහත්තුරුන්ට මීට වඩා හොඳයි සාධාරණ විදියට දේශපාලනය කරන්න. ඊළඟ ඡන්දෙදි පාර්ලිමේන්තු වෙන්න පුළුවන් විදියට දේශපාලනය කරන්න. අපේ ඇත්ත අඩුපාඩුකම් හොයලා ඒවා විවේචනය කරන එක ප්‍රශ්නයක් නෑ. අපි ඒගොල්ලෝ අපි විවේචනය කරයි කියලා උසාවියෙන් නෑනේ. CID එකට එන්නේ නෑනේ. අපේ අඩුපාඩු තියෙනවා අපි ඒවා හදාගන්නම්. ඒක නෙමෙයි මේ කරන්නේ. මේ කරන්නේ හිතාමතා සැලසුම් කරලම හඬ විකෘති කරලා මඩ ගහන ව්‍යාපාරයක් අර පරණ හින්දි චිත්‍රපටිවල දෙමළ චිත්‍රපටිවල වගේ. දැන් අපේ රටේ ඔය ටෙලි නාට්‍යත් පහුගිය කාලේ අපි දැක්ක ඒ වගේ. දේශපාලන නාට්‍ය හදනවා ඒවා සැලසුම් කරලම ඒ වගේ චරිත ඝාතනය කරන්න. ඒක ව්‍යාපාරයක් කරගෙන තියෙන්නේ අද.